ඔයාලට මතක ඇති කලින් අපි වීඩියෝ එක කතා කරා කොහොමද සීරුණු හෙඩ්ලයිට් එකක් අලුත්ම හෙඩ්ලයිට් එකක් විදියට සකස් කරගන්නේ කියන එක ගැන. මේකෙදිත් අපි ඒ වගේම තමා අව පැහැවුණු. ඒ කියන්නේ කහ පැහැයට උරු වෙන විදියට මේ වගේ පරණ පැහැයට පත් වෙච්ච ලයිට් එකක් කොහොමද කඩෙන් ගත්තා වගේ අලුත්ම ලයිට් එකක් විදියට සකස් කරගන්නේ කියන එක ගැන. ඉතින් මේ වගේම ඔයාලට වැදගත් වීඩියෝ අපි ඉස්සරහට ගෙන වීඩියෝ බලන්න channel එක subscribe කරලා තියාගන්න කියලා මතක් කරනවා. ඉතින් දැන් අපි කතා කරමු කොහොමද මේක කරන්න කියන එක ගැන. මෙන්න මේ වගේ කහ පැහැයට හුරු විදියට මේ පැහැය අව පැහැවුණු මේ වගේ හෙඩ්ලයිට් එකක් අපි අද පොලිෂ් කරලා ඔයාලට පෙන්නනවා අලුත්ම හෙඩ්ලයිට් එකක් විදියට පොලිෂ් කරගෙන සකස් කරගන්න විදිය සරලවම අද අපි මේ වීඩියෝ එකේදී කතා කරනවා. ඉතින් මේකට කලින් වීඩියෝ එකේ වගේම තමයි මේකට සෑන්ඩින් පේපර්ස් අවශ්‍ය වෙනවා. එතකොට මේ සෑන්ඩින් පේපර්ස් අපිට කලින් එකේ තරම් ලොකු කොළ වලින් අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද මේකේ සීරුණු එකක් නෙමෙයි අපි පොලිෂ් කරන්නේ. ඒක නිසා අපි සාමාන්‍ය 800 උඩ වගේ ප්‍රමාණකින් තමයි පටන් ගන්න. ඉතින් 1000 1200 වගේ සෑන්ඩින් පේපර් එකක් අරගෙන මෙන්න මේ වගේ ඔයාට මේ ලයිට් එක සම්පූර්ණයෙන්ම මේ විදියට කපා ගන්න පුළුවන්. ඉතින් මුලින්ම 1000 1200 වගේ කොලයකින් මෙන්න මේ විදියට මේ ලයිට් එක සම්පූර්ණයෙන්ම ඔයා කපා ගන්නවා. එක තැන කපන්න නැතුව මේක හැමතැනම සමානව කැපිලා යන විදියට ඔයාට මේ විදියට කපා ගන්න තියෙන වතුර දදා. ඊට පස්සේ 2000 වගේ සෑන්ඩින් පේපර් එකකින් අපි මේක කපා ගන්න ඕනේ. ඉතින් ඒකත් අර විදියටම කපා ගන්න තියෙන්නේ. ඉතින් වතුර දදා ඒ විදියට කපා ගත්තාම පස්සේ තමයි අපිට මේක පොලිෂ් කරන කොටසට යන්න තියෙන්නේ. ඉතින් කලින් වීඩියෝ එකේ වගේම මම මේ වගේ පොඩි කා වැක්ස් එකක් පාවිච්චි කරන්නේ. ඉතින් හෙඩ්ලයිට් පොලිෂ් කරන්න මෙන්න වැක්ස් වෙනම තියෙනවා. ඉතින් ලොකු වියදමක් දරන්න ඕනේ නැහැ. ඔයාට බයික් පාර්ට්ස් කඩවල වුණත් ගන්න පුළුවන් මෙන්න මේ වගේ පොඩි කා වැක්ස් තියෙනවා. ලොකු වියදමක් යන්නේ නැහැ. ඉතින් මේ වගේ කා වැක්ස් එකක් අරගෙන හොඳ කොටන් රෙදි කෑල්ලකුත් අරගෙන ඉවර වෙලා ඔයාට මේ වැක්ස් එක හැම තැනම මෙන්න මේ විදිහට ගා ගන්න ඕනේ ලයිට් එක පුරා. ඉතින් හැම තැනම මේ විදිහට සමානව වගේ ගාගෙන ඉවරලා ඔයාට හොඳට මේක මේ විදිහට පිරිමදින්න තියෙන්නේ. ඒ කියන්නේ ඔයාට අතින් හොඳට මේක පොලිෂ් වෙනකම් මදින්න ඕනේ. ගොඩ අත තද කරන්නේ නැතුව සාමාන්‍ය ප්‍රමාණයෙන් ඔයාට මේක මැදගෙන යන්න තියෙන්නේ. ඉතින් අර 2000 කොලින් හොඳෙන් කපාගෙන අපි මේ විදිහට ඒ වතුර පියගෙන මේ වැක්ස් එකෙන් පොලිෂ් කරනකොට ඔයාට ටික වෙලාවක් පොලිෂ් කරන්න වෙනවා මේක හොඳ දීප්තිමත් පෙනුමකට ගන්න. ඉතින් මැෂින් එකෙන් කරනවා නම් මේක ඉක්මනින් කරන්න පුළුවන්. නමුත් අපිට මැෂින් එකක් හැමෝම ගාව නැති නිසා අපිට මේ වගේ රෙදි කෑල්ලකින් පොලිෂ් කරලා අපිට හොඳ පෙනුමකට මේක ගන්න පුළුවන්. ඉතින් මේ විදියට හිමීට ඔයාට වැක්ස් එකෙන් මේ වගේ කීප සැරයක් ගාලා ඔයාට මේක පොලිෂ් කරගන්න සිද්ධ වෙනවා. ඉතින් ඒ විදියට රෙදි කෑල්ලෙන් කීප සැරයක් මේ විදියට මැදගෙන යනකොට ඔයාට ටිකෙන් ටික මේකේ හොඳ පෙනුමක් ලබා ගන්න පුළුවන්. ඉතින් මේක මේ විදියට මදින තරමට ඔයාට පෙනුම ගොඩක් හොඳ විදියට ලබා ගන්න පුළුවන්. ඉතින් ඒක නිසා මේක වැඩි වෙලාවක් මේ විදියට හොඳට පොලිෂ් කරගන්න. ඊට පස්සේ ඔයාට අර කහ පෑවෙච්ච ලයිට් එක හොඳ පෙනුම තියෙන විදිහට අලුත්ම ලයිට් එකක් විදියට ඔයාට ගෙදරදිම සකස් කර ගැනීමේ හැකියාව තියෙනවා. මේ වගේම සීරුණු හෙඩ්ලයිට් එකක් අලුත්මයක් වගේ හදාගන්න විදිය මම කලින් කිව්වා අපේ වීඩියෝ තියෙනවා. ඒවත් බලන්න. ඒ වගේම ඔයාට වැදගත් වීඩියෝ ගොඩක් ඉස්සරහට අපේ වීඩියෝ වලින් බලා ගන්න පුළුවන්. තනියම ඔයාට කරන්න පුළුවන් දේවල් ගැන ගොඩක් වීඩියෝ අපේ channel එකට ගියොත් බලා ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ බලන්න. ඒ වගේම මේ වීඩියෝ වගේ යාළුවෙක්ට බලන්න අනිවාර්යෙන් share කරන්න කියලා මතක් කරනවා. අලුත් වීඩියෝ එකකින් හමු වෙමු බලාපොරොත්තු වෙමින් අදට අපි මේ වීඩියෝ එකෙන් සමු ගන්නවා. සුබ දවසක්.